ශ්‍රී ලංකාවේ කුඹල් කර්මාන්තය ඉතාමත් දීර්ඝ ඉතිහාසයකට හිමිකම් කියන ඉතාමත් අත්‍යවශ්‍ය නිර්මාණශීලී බඩු භාණ්ඩ නිෂ්පාදනය කරන්නක්. එතනදී මුළුතැන්ගෙයි උපකරණ සියල්ලම පාහේ මේ කර්මාන්තය නියැලෙන්නන් අතින් ඔවුන්ගේ දෑතින් ඉතාමත් අලංකාරවත්ව ඉතාමත් සුන්දරත්වයෙන් යුතුව එක එක හැඩතලවලින් යුතුව නිර්මාණය වෙනවා. නිවසේ තියෙන ආලින්දයට පවා අවශ්‍ය උපකරණ. ඒ කියන්නේ ඔබ දකිනවා විසිතුරු භාණ්ඩ නිවසට ඇතුල් වෙන ස්ථානයේ පටන් මුළුතැන්ගේ දක්වාම අලංකරණය සඳහාද මේ කුඹල්කරුවන්ගේ දෑතින් නිර්මාණය වන ඒ නිෂ්පාදන අද බහුලව තියෙනවා. මේ ඉතිහාසය ශ්‍රී ලංකාවේ ක්‍රිස්තු පූර්ව 10 වෙනි සියවසටත් ඉක්මවා ගියේ යුගයක් බවට නවීන සොයා ගැනීම් වලට අනුව සිදු වෙලා තියෙනවා. අපි මේ මොහොතේදී රැඳී ඉන්නේ පාරම්පරික කුඹල් කර්මාන්තය කරගෙන යන ප්‍රදේශයක් වන කොට්ටවත්ත ගම්පියසේ ප්‍රේමසිරි මහත්මයා හමු වෙලා ඒ කුඹල් කර්මාන්තය මොන ආකාරයට කරගෙන යනවද ඔබ බොහෝ විට දන්නේ නැතුව ඇති. ඔබේ නිවසට අපි කියමු ඔබේ ආහාරය පිස ගන්න ඒ ඇතිලිය එහෙම නැත්නම් මුට්ටියක් හෝ ඒවා එහෙම නැත්නම් කලය එහෙමත් නැත්නම් ඔබේ ආලින්දේ තියලා තියෙන විසිතුරු භාණ්ඩය මැටි භාණ්ඩය සකස් වෙන්නේ මොන ආකාරයකටද කියලා ඔබත් මමත් මේ දක්වා මේකේ සවිස්තරාත්මකව දන්නේ නැති කරුණක්. පසක් හොයාගෙන ඒ පස නිසි පරිදි කළමනාකරණය කරගෙන ඒ අවශ්‍ය විදියට මේක පදම් කරන්නට ඕනේ. ඒ අනුව කරගෙන යන විට කොහොමද මේකට මුහුණ දෙන්නේ කියලා මාත් සමග මේ මොහොතේදී රැඳී ඉන්නවා ප්‍රේමසිරි මහත්මයා. ප්‍රේමසිරි මහත්මයා ඔබට කියන්න පුළුවන්ද මේ ඔබ මේ වළං කර්මාන්තය කරගෙන යද්දී ඔබට අවශ්‍ය පස කොහෙන්ද හොයාගන්නේ? ඒ පස නැවත සකස් කරන්නේ කොයි ආකාරයකටද කියන වගේ පොඩ්ඩක් අපිට පැහැදිලි කළොත්. අපි පස් ගේන්නේ මේ අපි ඈතින් කියන්නේ ඒක කටුපොත්ත වාරිය පොළ. ඔව්. නාරම්මල නාරම්මලෙන් වගේ පස් වර්ග දෙක තුනක් ගේනවා ගෙදරට. ඔව්. ගෙනල්ලා ඒකට අපි තව වැලි වර්ගයක් මෙහින් හොයලා දානවා. ඔව්. දාලා ඒක එකට තියලා අපි එකට තියලා පස්සේ කපලා අරගෙන ඔව්. මේ ඒක මේ ගල් මුල් රුඩු වහුල්ලා සේරම කරලා මේ තැම්බෙන්න දවස් 8ක් 9ක් තියන්න ඕනේ තියලා. ඔව්. තමයි අපි මේ මැටි ක්‍රමයට හදලා උදැල්ලෙන් කපලා අරගෙන මේ මැෂින් එකට දාන්න මේ අම්බරන්න ගන්න මේ අපි දැන් ඉස්සර වගේ මැෂින් එකෙන් පොඩ්ඩක් අම්බරලා ගන්නේ. ඔව් දැන් එතකොට පාරම්පරික කර්මාන්තය වුණාට ඕගොල්ලන් දැන් මේක කරගෙන යද්දී නවීන විදියට ඒ තාක්ෂණයත් සපයා ගන්නවා කියන එකද ඔය කියන්නේ. ඒ මැටි දැන් වළං කර්මාන්තේ වළඳන් නිෂ්පාදනය කරද්දී මේ පස ඔබ දැන් තැම්බෙන්න තියනවායි කිව්වා. සති දෙකක් විතර තියලා නොඑක් පස් වර්ග මේකට මිශ්‍රණය කරනවායි කිව්වා. එතකොට ප්‍රේමසිරි මහත්තයාට මතකද ඒ දැන් ඔබතුමන්ලාගේ අම්මා තාත්තා මේ කර්මාන්තේ නියැලෙනකොට එතකොටත් මේ වගේ අඹරන මැෂින් තිබුණාද? එහෙම නැත්නම් අතින්මද මේක පදම් කළේ කියන එක? මහත්තයා ගොඩාක් මේ මෙහෙමයි ඉතින් ගොඩාක් ෆේර්ම කරේ අතින්. ඔව් බොහොම දුක් මහන්සි වෙලා උළුවෙන් මේ මැටි කුඩි ගෙනල්ලා ඒ කාලේ වාහන තිබ්බේ නැහැ. ඔව්. දැන් අවුරුදු 45කට වගේ එහා තමයි අම්මා අපිට මතකයි ගොඩක් දුර. ඔව්. මැටි ඔළුවෙන් ගෙනල්ලා ඉතින් බොහොම දුක් මහන්සි වෙලා ඒක අර පතුරක් වා එකක් හදලා ඒකෙන් මේ සූර්ලා ගල් ඇරලා තමයි ඉතින් බොහොම අමාරුවෙන් ඒක පදම් කරලා අරගෙන. එතකොට දැන් මේ වළඳක් නිර්මාණය කරද්දී අති දැවැන්ත වෙහෙසක් ඒ කාලේ අම්මලාට තාත්තලාට ගන්න සිද්ධ වුණා. ඒකද ඔබ කියන්නේ? හරි. අපි දැන් මේ පස ඔබ දැන් කපලා තියෙනවා. මේක නැවත පදම් කරන්න අපි බලමුද කොහොමද ඔබ දැන් ඒක සකස් කරන්න කියලා? අපි බලමු මහත්තයා ඒක දැන් පස අපි දැන් කලමනාකරන ඔක්කොම දාලා තියෙන්නේ. ඔව්. මේ ආයෙ දාන්න නම් මොකුත් ඕනේ නැහැ. ඔව්. අපි දැන් ඒක මේ කලවම් කරලා අපි දැන් ගුලි විදියට හදමු.
මහත්මයා දැන් අපිට කිව්වා පස් කපලා ගෙනත් ඒක පදම් කරනවා කියලා. සති දෙකක් විතර කාලයක් මේ පස් පදම් කරලා ඔබ විසින් නැවත මේක ආයේ තැම්බීමකට ලක් කරනවත් කිව්වා වෙනත් පස් වර්ග කලවම් කරලා. එහෙම කිව්වා. එතකොට ප්‍රේමසිරි මහත්මයා මේක අපිට ක්‍රියාකාරීත්වයෙන් පෙන්වන්න පුළුවන්ද මේ මොන විදියටද මේක සිද්ධ කරලා තියෙන්නේ කියලා? මහත්තයා මෙහෙමයි දැන් අපි මේ මැටි වර්ග දෙක තුනක් ගෑනලා මේ එක විදිහට මෙහෙම ඔක්කොම දාලා ඒ ඔක්කොම එක පිළිවෙලට තමයි මේක කපලා ගන්න ඕනේ. කපලා ගත්තාම තමයි සේරම වර්ග කලවම් වෙන්නේ. ඒ කලවම් කරලා තමයි අපි දැන් මේ හදාගෙන තියෙන්නේ. ඔව්. දැන් අපි එතකොට ඒ කියන්නේ දැන් ප්‍රේමසිරි මහත්මයලා මේක සති දෙකක් දැන් තියලාද තියෙන්නේ මේක? තැම්බෙන්න අපි සති දෙකක් විතර තියෙනවා. ඔව්. නැත්තම් ඒ පදමට හරියන්නේ නැහැ. ඒ තැම්බෙන්න තියන්න ඕනේ. වයි වර්ග නිකන් අර මුනුසුම් විදිහට ඒ ඇතුලේ තැම්බිලා වගේ මේවා වෙන්න ඕනේ. ආහා. නැත්තම් ඒ පදමට ගන්න බෑ. ඔව්. එහෙම අරගෙන තමයි දැන් අපි අඹරන්න තමයි ඉතින් එතකොට දැන් මේ නවීන තාක්ෂණය අනුවද ඇඹරීමට ලක් කරන්නේ? අඹරීම කියන්නේ ඉස්සර ඉතින් අතින් තමයි බොහොම දුක් පහන්සලා අපි මේ වැඩ කරේ. දැන් ඉතින් අර ඒ කියන්නේ ඔබේ අම්මා තාත්තා අත්තා කිරි අම්මා ඒ කර්මාන්තය මේ මැෂින් වලින් නෙවෙයි කළේ. නෙමෙයි සේරම අතින් ඔළුවින් ගෙනල්ලා අතින් තමයි සේරම අර යකඩ පතුරු වලින් ලියලා ගල් ඇරලා තමයි සේරම කරේ. දැන් ඉතින් මේ අලුත් තාක්ෂණයේ විදිහට අපි දැන් මේ කලවම් කරලා සේරම අරගෙන අපි දැන් අර මැෂින් එකට දාලා තමයි මැෂින් එකෙන් ඒ රෝල් දෙකෙන් කැරගෙනකොට ඒකට දාපුවම තමයි මහත්තයා ඇඹරලා එන්නේ මැටි. අපි ඒකට තුන් පාරක් විතර දානවා නියම විදිහට පදම එන්නේ තුන් සැරයක්වත් දාන්න ඕනේ. ඔව්. අපි එහෙනම් බලමුද ඒ මොන විදියටද මේක කෙරෙන්නේ කියලා අපිට පෙන්වන්න පුළුවන්ද මැෂින් එකට දාලා? මැෂින් එකට දාලා මේ වී මෝල්ඩ් එන්ජින්. හොඳයි. අපි බලමු දැන් ප්‍රේමසිරි මහත්මයා මේ නවීන තාක්ෂණය අනුව මේ මැටි ටික සකස් කරන ආකාරය. නවීන තාක්ෂණයේ එන්න ඉස්සෙල්ලා අපේ අත්තලා මුත්තලා භාවිතා කරේ වළඳක් නිර්මාණය කරන්න මේ සකපොරු නේද? අපි දැන් බලමුද ඔබතුමාට පුළුවන්නේ මේක පැහැදිලි කරලා ක්‍රියාවෙන් පෙන්නමු. ඔබ දැන් පස් පදම් කළා. ඔව්. ඊගාවට ඔබ ඒක නිසි පරිදි මැෂින් එකට දාලා ක්‍රමවත්ව සකස් කළා. ඒක දැන් රැගෙන ආවා. දැන් අපි බලමු මේ ප්‍රේමසිරි මහත්මයා වළඳක් නිර්මාණය කරන ආකාරය.
දැන් අපි මේ ප්‍රේමසිරි මහත්මයා ඔබතුමා අපිට කලයක් නිර්මාණය කරන අයුරු. ඔව්. දැන් මීට ඉස්සෙල්ලා අපි දැකගත්තේ ඔව්. මුට්ටියක් නිර්මාණය කරනවා. ඔව්. අපි දැන් බලමු කලයක්. මේ අප්‍රමාණ වෙහෙසක් මේ කර්මාන්තයේ නියැලෙන්නේ මේකට යොදනවද කියලා ඔබට දැන් දැක බලාගත හැකි. ඔව්. අපිට නොපෙනෙන පැති මේ කර්මාන්තයේ මේ උදවිය කොච්චර මහන්සි වෙලාද කරන්නේ. ප්‍රේමසිරි මහත්මයා දැන් ඕක නිර්මාණය කරන අතරේ මට කියන්න පුළුවන්ද ඔබට මේ පස් පිටින් සපයනවා. ඔව්. ඒ වගේම මේකට බොහෝ විට ජලයත් අවශ්‍ය වෙනවා. වතුර නැත්තම් මේක කරගන්න බෑ. ඔව් වතුර සෑහෙන්න ඕනේ. ඔව් එතකොට මේ වතුර ඔබට හිගයක් නැතුව මෙහෙන් සපයා ගන්න පුළුවන්ද? එහෙම නැත්නම් නල මගින් සපයා ජල ලැබෙනවද? ගන්න අපි පායන කාලේට අපි ලිංගවල වල ඉවර වෙච්චාම ඔව්. අපි වාහන අරන් කියලා බැරල් වලින් ඈතින් ගියනවා. ඒ කියන්නේ මැටි පොඟව ගන්න. ඈතින් ගෙනල්ලා තමයි දාන්නේ පායන කාලේ. ඔව් පායන කාලේට පිටින් වතුර අවශ්‍යයි කියලායි කියන්නේ. ඔව්. එතකොට ඒකට ඒ වතුර වලත් ඔය කිව්ල ප්‍රශ්නේ අර මේ එහෙම තියනවද නෑ එහෙමනම් මහත්මයා මැටි වලට නම් එහෙම අවුලක් නෑ. හරි. දැන් ප්‍රේමසිරි මහත්මයා ඔතන සකපෝරුවෙන් ඔය ඔබ රවුම ගන්නවා වගේම ඔව්. ඔය දැන් කලේ අපි කියමු වතුර දරා හිටින්න තරම් ඔව්. මේ ප්‍රමාණවත් ඝනකමක් තියෙන්න ඕනේ මම විශ්වාස කරනවා. ඒක කොහොමද ඔබ ඔය නිර්මාණය කරගන්නේ? කොසියුම් වෙන්න පුළුවන්, ඝනකම වෙන්න පුළුවන්. නමුත් මාත්‍යා ඒක මෙහෙමයි වැඩේ. ඉතින් අර මේක සකපෝරුවෙන් හදලා වීරිච්චාම ඔව්. ඒක තලනකොට ඒ ප්‍රමාණිකූලව ක්‍රමයටම කරන්න ඕනේ. කියන්නේ තුනී වුණොත් වතුර යනවා. ඔව්. ඒ ගානක් තියෙනවා ගණකො මේ ගණ්ඩේ අතිය තමයි තියෙන්නේ. ඒ කියන්නේ තවුන්නාන්සලාගේ කුර්රා තමයි. ඌර තමයි. කර්මාන්ත කරුවෙක් හැටියට ඔව්. ඒ අතින් තමයි ඒ සේරම අර හැඩේ අරන් ඒ මැටි තුනී වෙන විදිහට ඒ සේරම කරගන්න ඕන අතින්මයි. නැත්තම් කලෙන් වැඩක් නෑ වතුර යනවා. ඒ මේ විදිහට කලේ පුරාවටම එකම ඝනකමක් පවතින. එකම ගණකමක් පවතිනවා නැත්තම් වතුර යනවා. ඒ තුනී තනින් වතුර යනවා. දැන් ඔබට දැක ගන්න පුළුවන් කාලයක් නිර්මාණය වෙන ආකාරය තමයි මේ ප්‍රේමසිරි මහත්මයා ඔබට ප්‍රදර්ශනය කරනවා. සකපෝරුවෙන් ඒ හදන ක්‍රමය. දැන් ඔබ මේ දකින්නේ අපි මීට ඉස්සෙල්ලා කලයක් දැන් උඩ කොටස නිර්මාණය කරනු ලැබුවා. දැන් ප්‍රේමසිරි මහත්මයා විසින් කලේ අඩිය සම්පූර්ණ කරලා නිවැරදි කලයක් බවට පත් කරන්නට යන්නේ. ප්‍රේමසිරි මහත්මයා ඔතනින් ඔය ඇද වෙලා තියෙනවා දැන් ඔය කලේ. දැන් එතකොට ඕක කොහොමද රවුම් වෙලා එන්නේ? රවුම් වෙලා එන්නේ අතේ ගලක් තියෙනවා. ඒ ගල මේ උඩින් ලෑල්ලක් තියෙනවා. ලෑල්ලේ ඒ තමන්ගේ හැකියාවෙන් තමයි ඇදී යන්න සම්පූර්ණම ගන්න. ඒ කියන්නේ දැන් මේක හුරු නැත්තම් කොයි දෙයක් කරන්නත් බෑ. කරන්න බෑ. හැමෝටම පුළුවන් දෙයක් නෙමෙයි කලයක් නිර්මාණය කිරීම. එතකොට මේ මැටි ඒ ගලෙන් ලෑල්ලෙන් ගන්නකොට ඒ ක්‍රමයට ගානට ගන්නත් ඕනේ. ඒක හුරුෙන් තමයි කරන්න පුළුවන්. නැත්තම් කරන්න බෑ. නැත්තම් කෙනෙකුට කරන්නම් බෑ මේක. ඒ ඔබතුමා අතේ තියෙන ගල තමයි ඇතුලෙන් තියාගෙන මේ මැටි තුනී ඒ ඝනකම ඒ නිවැරදි ආකාරයට හසුරවන්නේ. අංකල් කාලා නම් කලේ හැමතැනම අංකල් කාලා නිවැරදිව තියෙන්න ඕනේ. එහෙම නැත්තම් මේක කාන්දු වීමට ලක් වෙනවා. කාන්දු වීමට ලක් වෙනවා. ඔබ දකිනවා දැන් මේ වඩු කර්මාන්තයේ වඩු ශිල්පියෙක් කරන ආකාරයටම මේ කුඹල් කර්මාන්තයේදී මේ කර්මාන්තකරුවා මොනතරම් වෙහෙසකටපත් වෙලා ඒ ඔබට නිවසට ලැබෙන ඒ නිමැවුම මොනතරම් සූක්ෂමව සිද්ධ කරනවද කියලා. මේ වතුර ගන්න මේක අර ඇලෙනමනේ ලෑල්ල ගල නිකන් හරි. ඒකයි තමයි වතුර ගන්න.
එතකොට ඒ යට පැත්තෙන් ඔබ ඒ පාවිච්චි කරන ගල මොකක්ද ඒකට කියන්නේ? ඒක මේ නිකන් කළු ගලකින් ඔව්. අර මිරිස්සම් වර්ණ කල වගේ පොඩියට කොටලා තියෙන්නේ. ඒක හදාගෙන තියෙන්නේ අතර වුණා විදිහට. ඒක පරම්පරාවෙන් ලැබෙන දෙයක්ද එහෙම නැත්නම් ඔබ දැන් පරම්පරාවෙන්ම එන දෙයක් ඒක. ඒක නැත්තම් බෑ. දැන් ඔබ දැක්කා මේ කලයක් නිර්මාණය කරන්න අර ලොකු ගලත් ඒක එළියට අරගෙන ඒක නැවත පුංචි ගලක් දාලා ඒ කටෙන් ආපහු ගන්නෙ. දැන් ඔබට දකින්න පුළුවන් නිමි කලයක්. දැන් මේක මද පවනේ වේලලා නැවත සාමාන්‍ය මේක වේරිච්චාම සාමාන්‍ය දුරකට මේ ගල අතින් දැම්ම ඇතුළට දාලා ආයෙත් අල්ල මේ කෝටුන් මෙහෙම මදින්න ඕනේ. කොහොමද? ඒක තමයි පොලිස් වෙන්නේ. ඉර වෙන්න මදින්න ඕනේ. ඊගාවට මද පවනේ පැය 15ක් විතර තියෙනවා. ඉන් පස්සේ තමයි පෝරණුවට අහුරලා පිලිස්සීම කරන්නේ. ඔබ මේ දකින්නේ පාරම්පරික කුඹල් කර්මාන්තයේ නවීන පැතිකඩ. අපි ආහාර බඳුනක් වහන්නට අච්චුව සකස් කරද්දී ඒ අච්චුව එහෙම නැත්නම් මූඩියක් සකස් කරන අච්චුව තමයි මේ ඔබ දකින්නේ. අපි බලමු මේ ඒ කර්මාන්තයේ නියැලෙන ප්‍රවීණ කාන්තාවක් එතුමිය විසින් මේ අච්චුවක් නිර්මාණය කරනවා. එහෙම නැත්නම් මේ මූඩියක් වලද වහන්න ගන්න මූඩියක්. අපි බලමු ඔබතුමිය ඔය මොනවද ඔය අච්චුවේ ගාන්නේ? මේ ලාම්පු තෙල් පොල් තෙල් සමග මිශ්‍ර කරලා ගන්නවා. ඔව්. ලාම්පු තෙල් සහ පොල් තෙල් සම්මිශ්‍රණයෙන් සැකසූ ද්‍රාවණයක් තමයි. ඒක ගාන්නේ මොන හේතුවකටද? මේ ඇලෙන හින්දා. මේකේ අච්චුවේ ඇලෙන නිසා තමයි මේ මැටි ඇලෙන නිසා තමයි මේ ද්‍රාවණය ගාලා දැන් අපි බලමු මේ මැටි දැන් තිබ්බා මේ අච්චුවේ තබා මේ මූඩිය නිර්මාණය වෙන ආකාරය. මෙතනදී දැන් ඔබට දැක ගන්න පුළුවන් වුණා ඒ තෙරපීම තුලින් තමයි ඒ නවීන මූඩිය නිෂ්පාදනය වෙන්නේ. ඊට ඉහත අපේ පාරම්පරික කර්මාන්තයේදී මේක මේ කාන්තා පිරිස අතින් තමයි මේ නිර්මාණය කළේ. ආහාර බඳුන් වහන්න මූඩිය සකස් කිරීම. මේ මොහොතේදී මම සිටින්නේ කුඹල් කර්මාන්තයේ නියැලෙන දිරිය කාන්තාවක් සමග. මෙතුමියගේ නම තමයි පියසීලි මහත්මිය. පියසීලි මහත්මිය මට කියන්න පුළුවන්ද ඔබ විසින් නිර්මාණය කරන ලද ඔය වළං මොන විදියටද නැවත පුලුස්සාගෙන පාරිභෝගික ජනතාව අතරට යවන්නේ? අපිට පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඔබ දැන් ඔය ඊයේ එහෙම නැත්නම් පෙරේදා මේ වළං නිෂ්පාදනය කළා. දැන් ඒ වළං ටික කොහොමද නැවත අපිට ලිපේ තියලා අපේ උයන පිහින දෙයක් සකසා ගන්නේ කොහොමද කියලා පැහැදිලි කරන්න. දැන් අපි මේ වළං ටික දැන් දවස් 5ක් විතර 6ක් විතර පමණ වෙලේ නම් මේ ටික මේ හදාගෙන පවනි වේලලා මේ දැන් අද තමයි මේක පෝරණුවට දාන්නේ. ඔව්. දවස් 5ක් 6ක් විතර පවන වේලෙන්න ඕනේ. පවනි වේලෙන්න ඕනේ. එතකොට ඊට පස්සේ දැන් අපි දැන් අද මේක පෝරණුවට දාලා ඔව්. මේ දාන්නේ මේ අපි මේ වළං කෑලි වලින් සකස් කරගෙන මේ ඇතුළ
පිළිවල් කරගෙන තියෙන එක උඩ තමයි මේ වලන් ඒ කියන්නේ දැන් වලන් රඳවා තියන්නේ ඔබ විසින් පාවිච්චි කරපු ඒ වලන් එහෙම නැත්නම් මේ ඉවත් කරන ඒවා පුපුරන ඒවා මේ ඒක අහුරලා ආස්තරයක් වගේ තියෙනවා. තියෙනවා. ඒක උඩ තමයි දැන් ඇහිරීම කරන්නේ. ඇහිරීම කරන්නේ. ඊට පස්සේ ඇහිරීම කරලා ඉවර වෙලා ඔව්. ඊට පස්සේ අපි ආයි අර වලන් කටු තියෙන ඉවෙන් ඔව්. අය මේ පොරණුව වහ ගන්නවා. ඔය ඔහොම දැන් වලන් අතුරනවා. මෙහෙම අතුරනවා. ඔව්. මෙහෙම අතුරලා ඔව්. ඊට පස්සේ මේවා වහනවා. වලන් ඔව්. දැන් මේ වලඳක් දැන් බොහොම ශක්තිමත්. ශක්තිමත්. නමුත් අපිට ප්‍රයෝජනෙට ගන්න බෑ. මේක පුච්චන්නේ නැතුව. හරි. දැන් බලන්න එහෙමනම් ඔබතුමිය අහුරන්නකො. මේ විදිහට දාන්න ඕනේ නැත්තම් මේක මේ හරියට මේ කබල් වලට මේක සෙන්ටර් උනේ නැත්තම් ඇද යනවා. කැඩෙනවා. ඔව්. ඒ ගෑස් මොල් යනවා. ඒක හන්ද හරියටම ඒ කබල් උඩ සෙන්ටර් එකට තියාගන්න ඕනේ. ඒ කියන්නේ මේක නියමිත ප්‍රමාණයට මනාව අසුරන්න ඕනේ කියන එක. හරි. එහෙම අසුරලා ඔව්. ඊට පස්සේ අර තව ඉවත් කරලා තියෙන මේ වාගේ වලන් කෑලි වලින් මේ වාගේ වලන් කෑලි වලින් ආයි මේක මෙහෙම වහ ගන්න ඕනේ මෙහෙම. නැවත වලන් කෑලි තියලා මේක වහනවා. ඔව් දැන් මෙහෙන් ඉඳලම මේක සම්පූර්ණම උසට මේ ප්‍රමාණයක් වෙන්න ඔව්. වලන් පුරවනවා. ඒ කියන්නේ මේ නියමිත ප්‍රමාණයක් නැහැ තමන්ගේ හිතට විශ්වාසය පවතින තාක් තමයි. අඩියකට අඩිය දැන් යටම තියෙන එක ඔව්. ඒත් පවතින විදිහට තමයි උඩ එක අහුර ගන්න ඕනේ. ඊට පස්සේ ඊට පස්සේ අපි ආයි මේකට පිදුරු දා ගන්නවා. පිදුරු වලින් ආයෙ ආයි වහනවා. පිදුරු වලින් වහ ගන්නවා. ඔව්. වහගෙන ඊට පස්සේ ආයි අපි අර මේ මැටි ටිකක් අරගෙන මැටි කියන්නේ වලම් මැටි නෙමෙයි. ඔව්. පස් ටිකක් අරගෙන ඒක හොඳට දිය කරලා ඔව්. මේ අරගෙන අර පිදුරු වලට උඩින් ඒ කියන්නේ අර පිදුරු අර ගහනවා. පැරණි කාලේ අපි ගෙවල් වල ගොම ගානවා කියන ගානවා දේ වගේ. ඒ විදිහට උඩින් ගානවා. ගානවා. හරි. ගාලා ඉවරලා ඊට පස්සේ ආයි ඒක ඒ වැඩ ටික ඉවරුනහම ඔව්. මේ කාණු කැට තියෙනවනේ. මේ දැන් කාණු බේරලා තියෙන කාණු පොරනේ. බේරලා තියෙනවා දැන් කාණු 4ක්. ඔව්. අපේ පොරණුවේ තියෙන කාණු 4යි. ඔව්. අපි ඒ 4ටම පිරෙන්නම දානවා ලී කුඩු. ලී කුඩු. ඔව්. ලී කුඩු ගන්නවා. ඊට පස්සේ ලී කුඩු අරගෙන ඒවට මේ දාලා ඉවරලා ඊට පස්සේ එළියෙන් පොල්ලෙඩි ටිකක් පුච්චලා ඔව්. ඒ අඟුරු අර ලී කුඩු උඩින් තියනවා. තියනකොට ඒක ඇවිලි ගිහිල්ලා අර පොරණුව රත් වෙනවා. එතකොට ඒකට කියන්නේ අපි තැවෙනවා. වලන් තැවෙනවා. පොරණුව තැවෙනවා කියන්නේ. පොරණුව තැවෙනවා. ඊට පස්සේ තමයි මේ දවස් දෙකක් විතර තැවුනන් පස්සේ ඔව්. මේ දර දාලා පොරණේ පුච්චනවා. ඒ කියන්නේ ඔබට දැන් පේනවා ඇති පියසීලි මහත්මිය ප්‍රකාශ කරන්නේ මේ වළඳක් හදන්න මොන තරමක් මේ අය ශ්‍රමය දහඩිය වකුරවනවාද. එතකොට මේක ලී කුඩු වලින් ඉස්සරලා පුච්චලා ඒකට කියනවා තවනවා කියලා. ඉන් පස්සේ නැවත පොල්ලෙලි සහ දර දාලා ගින්දර කොච්චර කාලයක් දානවද? ගින්දර පැය 5ක් විතර. පැය 5ක් විතර වළඳක් නිර්මාණය වෙන්න යන කාලය ඔන්න ඔබට දැන් පියසීලි මහත්මිය කියා දුන්නා. දැන් බලමු තැවෙන පොරණුවක්. අර තියෙන්නේ තැවෙන පොරණුව. ඔබට දැන් දැක ගන්නට පුළුවන් වලන් මනාව අහුරලා ඊට උඩින් වලන් කැබලි තියලා නැවතත් ඒ වලන් කැබලි උඩින් පිදුරු අතුරලා මෙතුමිය කිව්ව ආකාරයට අර ඉස්සර කාලේ අපේ පැරෙන්නෝ අත්තලා මුත්තලාගේ ගෙවල් වල අර ගොම ගාලා තිබුණ විදියට පස් ආස්තරණයක් හැටියට මේක ආවරණය කරනවා. උඩින් පස් ගාලා දිය කරලා. දැන් මේ තියෙන්නේ මට ඉදිරියෙන් ඒ පොරණුව තමයි. දැන් වලන් තැවෙන ක්‍රමය. තැවෙන පොරණුව. ඔබ මේ මොහොත වන විට දුටුවා මේ පාරම්පරික කුඹල් කර්මාන්තයේ යෙලෙන ඒ උදවිය මොන තරම් දුක් මහන්සි වෙලා ඔබ අතට නිමි භාණ්ඩයක් පත් කරනවද කියලා. මේ මොහොතේදී මගේ අසල මේ තියෙන්නේ අර මීට ඉස්සරලා කතා කරපු පියසීලි මහත්මිය කිව්වා වගේ දින 5ක් පමණ වළඳක් හෝ මුට්ටියක් හෝ අවශ්‍ය උපකරණයක් සක්කපෝරුවේ දමා සකස් කරලා ඒක මද පවනේ වේලලා ඉන් අනතුරුව පැය 5ක් පමණ තැවීමකට ලක් කරනවා කිව්වා. ඊට පස්සේ පැය 5ක් කිනි දාලා මේක පුලුස්සන්නට ඕන කියලා. ඒ පිලිස්සු වාජන තමයි ඔබ මේ දකින්නේ. මේ වළඳක නිර්මාණය ගැන හිතුවොත් මම හිතන්නේ
මේක වෙළඳ පොලේ සාමාන්‍ය මිලක් පැවතුනාට මේකට මේ උදවිය දක්වන කැපකිරීම අතිමහත්. රජරට ප්‍රදේශයේ බොහෝ අයට තියෙනවා වකුගඩු රෝග පීඩාව. මේ වකුගඩු රෝගයට හේතුවත් දැන් තීරණය වෙනවා හොයාගෙන යනවා විද්‍යාඥයින් විසින් මේ ඇලුමිනියම් භාවිතයත් ඊට හේතුවක් කියලා. එහෙමනම් දැන් ඔබට හොඳට හිතලා බලන්න දැන් මේ තියෙන වාජනයක උයලා කිසිම විසක් පසක් අපේ ශරීරයට ඇතුළු වෙන්නට හේතුවක් නැහැ. සෝබා දහමත් එක්ක එකට ගැටී යන සමාජ රටාවකටයි දැන් සමාජයේ යොමු යුත්තේ. එහෙමනම් මේ කුඹල් කර්මාන්ත කරුවන් නගා හිටුවලා මේ අයගේ ඒ ශක්තිය අපේ දේශයේ ගොඩනගන්නට ලබා ගත්තොත් මම හිතනවා අපේ රට නැවතත් ස්වයං පෝෂිත රටක් බවට පත් කරගන්නට නුදුරු කාලයේම අපට හැකියාව ලැබෙයි කියලා.